හායි යාළුවනේ, ඉතින් සුබ දවසක් කියලා අපි ගන්න SS Property YouTube නාලිකාවට. ඉතින් අද අපි ඔයාලට ගේන්නේ කීවත්තුඩුව හන්දියට කිලෝමීටරයක් දුරින් පර්චේස් දායක බිම් කොටසක ඉදිකෙරුවු අලුත් අංග සම්පූර්ණ නිවසක්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක සමග රැඳී සිටින්න. ඉතින් යාළුවනේ හැම දවසම වීඩියෝ එකට යන්න කලින් කරන පුංචි පුංචි ඉල්ලීම අදක් කරන්න තියෙනවා. මගේ YouTube නාලිකාව වන SS Property YouTube නාලිකාව subscribe කරලා තියාගන්න කියනවා. ඒ විතරක් නෙවෙයි මේ අද දාන වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලාත් ඉල්ලනවා. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ ඉදිරිපස පෙනුම ගාඩන් ඒරියා එක සයිඩ් එකෙන් ඔයාලට පේනවා. ඉතින් කා ගාරාජ් ඉතින් එක කාර් එකක් පාක් කරන්න පුළුවන් මේ නිවසේ. මේ තියෙන්නේ මේ නිවසේ වෙරන්ඩාව. ඉතින් සයිඩ් එකේ තියෙන දොරෙන් අපි දැන් ඇතුළට යමු. ඇතුළට ගියාම මේ ආකාරයට තමයි මේ නිවසේ ප්‍රධාන සාලය පේන්නේ. ෆිනිසිං වාරෙන් තමයි තියෙන්නේ. ඉතින් සිවිලින් ෆෑන් ගාලා ෆිනිසිං වාර දාලා ඉතින් ෆුල් ටයිල් කරපු නිවසක්. මේක අලුත් නිවසක්. ඉතින් තව පිටිපස්සට ඇවිල්ලා පෙන්නුවොත් මේ ආකාරයට තමයි ප්‍රධාන සාලය පේන්නේ. පර්චේස් දායක බිම් කොටසක තමයි මේ නිවස ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ බෙඩ්රූම් තුනක් තියෙනවා මේ නිවසේ මේ වගේ. ඉතින් 14යි 14 ඒ වගේ සයිසස් විශාල සයිසස් වල බෙඩ්රූම් තුනක් තියෙනවා මේ නිවසේ. ඉතින් මේ නිවසේ කිචන් එකේ ෆොටෝ එකක් කිව්වේ නෑ. මේ තියෙන්නේ මේ නිවසේ බාත්රූම් එක. මේ වගේ බාත්රූම් දෙකක් තියෙනවා මේ නිවසේ. ඉතින් යාළුවනේ මේ අලංකාර වන නිවස ඔබගේ කරගන්න ඕනේ නම් දැන් දාන විස්තර හොඳින් කියවා දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. මෙන්න විස්තර. පර්චේස් දායක ඉඩම විසිතුරු කාමරය නිදන කාමර තුනයි, ඇතුළත බාත්රූම් දෙකයි, මුහුදැන් ගෙවල් එකයි, වාහන ගරාජය. ඉතින් මේ නිවසේ කලින් කියන්න අමතක වුණා එක පැත්තක් බ්ලයින්ඩ් හෝල් කරලා තියෙන්නේ. ඉතින් හෝමාගම නගරයට කිලෝමීටර් 8යි, කොට්ටාව නගරයට කිලෝමීටර් 10යි, කීවත්තුඩුව හන්දියට කිලෝමීටර් 6යි. මිල 1,165යි, කලින් මිල 1,185යි. වැඩිදුර විස්තර සඳහා අමතන්න 076 8 914 158. ඉතින් යාළුවනේ අදට යනවා සුබ දවසක්.